Hello everyone. අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ හැමෝම පටලව ගන්න හැමෝම අමාරුයි කියලා හිතෙන නමුත් ඉංග්‍රීසි භාෂාවේ ඊටාම වැදගත් වෙන ක්‍රියාපද කිහිපයක් සම්බන්ධව. is, am, are, was, were සහ will be මේ සියල්ල එකම වීඩියෝවේදී සාකච්ඡා කරන්න ගියොත් පාඩම අනවශ්‍ය විදිහට දීර්ඝ වෙනවා. ඒ නිසා මේ වීඩියෝවේදී අපි is, am, are, was, were, will be භාවිතා කරන ප්‍රධාන අවස්ථා දෙකක් පමණක් සාකච්ඡා කරනවා. ඉතින් දිගටම මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාට මේ සියලුම වීඩියෝ නැරඹීමෙන් is, am, are, was, were, will be සම්බන්ධව තිබෙන සියලුම ගැටලු අනිවාර්යයෙන්ම निराකරණය කරගන්න පුළුවන්. අපි මුලින්ම බලමු මේ කර්තෘපද සමග කොහොමද වර්තමාන අතීත සහ අනාගත කාලයෙන් මේ ක්‍රියාපද යොදාගන්නේ කියලා. I කියන සර්වනාමය එහෙම නැත්නම් කර්තෘපදයේ සමග වර්තමානයේදී am පාවිච්චි කරනවා, අතීතයේදී was පාවිච්චි කරනවා, අනාගතයේදී will be භාවිතා කරනවා. we, you, they මෙන්න මේ කියන කර්තෘපද සමග වර්තමාන කාලයේදී භාවිතා කරනවා, අතීතයේදී ඒක were කියලායි පාවිච්චි කරන්නේ. were මේ සියල්ලගෙම අනාගත කාලය will be. he, she, it වැනි පද සමග is වර්තමාන කාලයේදී භාවිතා කරනවා, අතීතයේදී was. සුපුරුදු විදිහටම අනාගත කාලයේදී will be භාවිතා කරනවා. මීට අමතරව my friend, my father වැනි ඒකවචන නාමපද සමග is ඒ වගේම අතීතයේදී was අනාගතයේදී will be භාවිතා කරන අතර අනිකුත් සියලුම බහුවචන කර්තෘපද සමග වර්තමාන කාලයේදීත් were අතීත කාලයේදීත් will be අනාගත කාලයේදීත් භාවිතා කරනවා. will be කියන ක්‍රියාපදය අනාගත කාලයේ පෙන්වීම සඳහා භාවිතා කරනවා සියලුම කර්තෘපද සමග එකසේ. මෙන්න මේ කියන මූලික දැනුම ඔයාට අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ, කටපාඩම් තියෙන්න ඕනේ. ඉන් අනතුරු ඔයා දැනගන්න ඕනේ මේක කොහොමද ප්‍රායෝගිකව පාවිච්චි කරන්න කියලා. අන්න ඒ භාවිතයේ සම්බන්ධ ක්‍රම දෙකක් තමයි අද දවසේ ඔයාට කියලා දෙන්නේ. I am hungry. hungry බඩගිනි. I am hungry මට බඩගිනි වෙනවා. ඒ කියන්නේ මට බඩගිනි. මේක අතීතයේදී අපි කියන්නේ I was hungry කියලා. මට බඩගිනි වුණා. මට බඩගිනි වේවි කියන අදහස දෙන්න I will be hungry භාවිතා කරනවා. එතකොට දැන් පැහැදිලි I සමග කොහොමද මේ ක්‍රියාපදය යෙදෙන්නේ කියලා. මේවා කටපාඩම් තිබීම අනිවාර්ය වෙනවා. We are thirsty. thirsty තිබහයි. We are thirsty අපිට තිබහයි. We were thirsty අපිට තිබහ වුණා. We will be thirsty අපිට තිබහ ඒවි. ill අසනීපයි. You are ill ඔබට අසනීපයි. ඒ වගේම you භාවිතා කරනවා ඔබලා කියන බහුවචනේ හදා ගන්න. එහෙනම් you are ill ඔබලාට ඒ කියන්නේ ඔයාලට අසනීපයි. You were ill ඔබ අසනීපෙන් හිටියා. එහෙම නැත්නම් ඔයාලා අසනීපෙන් හිටියා. You will be ill ඔයාලා අසනීපෙන් ඉඳීවි. They are happy ඔවුන්ට සන්තෝෂයි සතුටුයි. They were happy ඔවුන් සතුටින් හිටියා. ඔවුන් සතුටින් හිටියා. They will be happy ඔවුන් සතුටින් ඉඳීවි. He is sad. sad දුකයි. ඔහු ඉන්නේ දුකින්. He is sad ඔහුට දුකයි. He was sad ඔහු දුකින් හිටියා. He will be sad ඔහු දුකින් ඉඳීවි. clever දක්ෂයි. clever දක්ෂයි. She is clever ඇය දක්ෂයි. She was clever ඇය දක්ෂ වුණා. She will be clever ඇය දක්ෂ වේවි. It is good ඒක හොඳයි. it කියන පදය ප්‍රධාන වශයෙන් අර්ථ දෙකක් සඳහා භාවිතා කරනවා. ඒක ඌ කියන අර්ථය සඳහා. it is good කියපුවාම ඒක හොඳයි. ඒ වගේම තේරුමක් තියෙනවා ඌ හොඳයි. ඒක හොඳයි ඌ හොඳයි. it was good ඒක හොඳ වුණා ඌ හොඳ වුණා. it will be good ඒක හොඳ වේවි ඌ හොඳ වේවි. මේ අර්ථ කිහිපෙම මේකේ තියෙනවා.
මෙතෙක් අපි කතා කළේ is am was will be සමග නාම විශේෂණ පදයක් භාවිතා කරන ආකාරය. දැන් අපි කතා කරන්න යන්නේ නාම විශේෂණ පදයකුත් නාම පදයකුත් භාවිතා කරන ආකාරය සම්බන්ධව කතා කරන්න. මේක තමයි අපේ දෙවෙනි ක්‍රමය. I am a clever boy. මම දක්ෂ පිරිමි ළමයෙක්. මම දක්ෂ පිරිමි ළමයෙක්. clever දක්ෂ. ඒක නාම විශේෂණය. boy පිරිමි ළමයා. අන්න එහෙනම් නාම විශේෂණ පදයකුත් නාම පදයකුත් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් නාම පදයක් පමණක් භාවිතා කරන්නත් පුළුවන්. I am a clever boy. මම දක්ෂ පිරිමි ළමයෙක්. I was a child. මම ළමයෙක් වුණා. මම ළමයෙක්ව හිටියා. those days කියන්නේ ඒ දවස්වල. ඒ දවස්වල මම ළමයෙක්ව සිටියා. I will be a rich person. rich පොහොසත්. I will be a rich person. මම පොහොසත් පුද්ගලයෙකු වේවි. one day දවසක දිනක කියන අර්ථයයි මෙතන තියෙන්නේ. එහෙනම් මේ කියන්නේ මොකක්ද? මම දවසක පොහොසත් පුද්ගලයෙක් වේවි. මෙන්න මේ ආකාරයට නාම විශේෂණ පදයක් සමග නාම පදයක් භාවිතා කරන්න පුළුවන්. එහෙම නැත්නම් නාම විශේෂණයක් නැතුවත් නාම පදයක් භාවිතා කරන්න හැකියාව තියෙනවා. මෙන්න මේ ආකාරයේ සරල වාක්‍යයක් ගොඩනැගීමේ හැකියාව ඔයාට තියෙන්න ඕනේ දෙවනුව. We are good friends. අපි හොඳ යහළුවෝ. We are good friends. We were poor people. අපි දුප්පත් මිනිසුන් වුණා. අපි දුප්පත් මිනිස්සු වුණා. those days ඒ දවස්වල. We were poor people those days. We will be adults. We will be adults. අපි වැඩිහිටියෝ වේවි. අපි වැඩිහිටියෝ වේවි. They are kind people. They are kind people. ඔවුන් කාරුණික මිනිසුන්. ඔවුන් කරුණාවන්ත මිනිස්සු. ඒගොල්ලෝ කරුණාවන්ත මිනිස්සු. They were cunning people. They were cunning people. cunning කියන්නේ කපටි, කෛරාටික. අන්නේ කියන අදහස. එහෙනම් they were cunning people. ඔවුන් කපටි මිනිසුන්. They will be selfish people. goldfish, catfish වගේ මාළු වර්ගයක්ද? නැහැ. selfish කියන්නේ ආත්මාර්ථකාමී. තමා ගැන පමණක් සිතන. ආත්මාර්ථකාමී. They will be selfish people. ඔවුන් ආත්මාර්ථකාමී පුජ්‍යලයෝ වේවි. He is a wise person. ඔහු ඥානවන්ත පුජ්‍යලයෙක්. wise. W-I-S-E wise ඥානවන්ත. ඒ වගේම V-I-C-E wise. V-I-C-E wise කියලත් වචනයක් තියෙනවා. නියෝජ්‍ය උප කියන අදහස ගෙන දෙන නාම විශේෂණ පදයක්. පොඩි උදාහරණයක් කිව්වොත් wise principal නියෝජ්‍ය විදුහල්පති. අන්න එතනදී භාවිතා කරන්නේ V-I-C-E. නැවත පාඩමට යමු. He is a wise person. ඔහු ඥානවන්ත පුජ්‍යලයෙක්. He was an innocent person. innocent කියලා කියන්නේ අහිංසක. He was an innocent person. He was an innocent person. ඔහු අහිංසක පුජ්‍යලයෙක් වුණා. He will be a famous person one day. one day කියන්නේ දවසක දිනක. He will be ඔහු වේවි a famous person. ප්‍රසිද්ධ පුජ්‍යලයෙක්. one day දිනක. ඔහු දවසක ප්‍රසිද්ධ පුජ්‍යලයෙක් වේවි. She is a cute little girl. little girl චූටි ගැහැණු ළමයා. cute හුරු බුහුටි ලස්සන කුරතල් මෙන්න මේ කියන සියලුම අර්ථයන් ගෙන දෙන නාම විශේෂණ පදයක්. She is a cute little girl. She was a shy girl. She was a shy girl. shy ලජ්ජාශීලී. She was a shy girl. ඇය ලජ්ජාශීලී ගැහැණු ළමයෙක් වුණා. She was වුණා. those days ඒ දවස්වල. ඒ දවස්වල ඇය ලජ්ජාශීලී ගැහැණු ළමයෙක් වුණා. She will be an attractive girl one day. දැන් ඔයාට දෙතුන් පාර මම මේ one day කියලා යොදපු නිසා මෙහි අර්ථය තේරෙනවා මොකක්ද? දවසක දිනක කියන අර්ථය ගෙන එන්නට ඒ ෆ්‍රේස් එක අපි පාවිච්චි කරනවා.
She will be an attractive girl. Attractive කියන්නේ ආකර්ෂණීය. සිත් ඇද බැඳ ගන්නා. සිත් ඇද බැඳ ගන්නා. Attractive ආකර්ෂණීය. She will be an attractive girl one day. ඇය දිනක ආකර්ෂණීය සිත් ඇද බැඳ ගන්නා ගැහැණු ළමයෙක් වේවි. It is a very good food. It is a very good food. එය ඉතා හොඳ ආහාරයක්. It was not a good plan. It was not. ඒක උනේ නෑ. A good plan. හොඳ සැලසුමක්. ඒක හොඳ සැලසුමක් උනේ නෑ. ඒක හොඳ සැලසුමක් උනේ නෑ. හොඳ plan එකක් උනේ නෑ. It will be a successful project. Successful. Successful කියලා කියන්නේ සාර්ථක. It will be a successful project. එය සාර්ථක ව්‍යාපෘතියක් වේවි. Project ව්‍යාපෘතිය. Successful සාර්ථක. මෙන්න මේ ආකාරයට is was will be සමග නාම පදයක් භාවිතා කරන්න පුළුවන් කෙලින්ම. එහෙම නැත්නම් නාම විශේෂණ පදයකුත් යොදාගෙන පදයක් හෝ පද කිහිපයක් යොදාගෙන මේ වැඩේ කරන්නත් පුළුවන්. මෙන්න අපි ඉගෙන ගත්ත දෙවන ආකාරය. මුලින්ම මම උගන්වපු chart එක නැවත වතාවක් හොඳින් කටපාඩම් කරගන්න ඕනේ. මේ පාඩම් මාලාවත් එක්ක දිගටම රැඳිලා ඉන්න. එතකොට is was will be භාවිතා කරන ප්‍රධාන ආකාර සියල්ලම මම ඔයාට කියලා දෙනවා. එහෙමනම් නැවතත් ඉක්මනින්ම ඊළඟ වීඩියෝවෙන් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. I want